හොඳයි අද හිරුව එකඩමිය තුළින් අද යාලුන්ටම මරං ඇවිල්ලා තියෙන්නේ Nokia 105 2019 Nokia 105 2019 ෆෝන් එකේ තියෙන මයික් එක වෙනුවට අපි කොහොමද අපි ගාව තියෙන චයිනිස් මයික් එකක් දාන්නේ කියලා. ඉතින් අද ඒ ගැන තමයි ඔයාලට මම පෙන්වන්න හදන්නේ. ඉතින් මේ විදිහට ඉස්සෙල්ලා ෆෝන් එක රිමූව් කරගන්න. ෆෝන් එක බෑක්අප් එක රිමූව් කරලා යාලුවනේ අපිට මේකේ එන මයික් එකක් වුණත් මේකට ෆික්ස් කරන්න පුළුවන්. ඉතින් යාළුවෝ එකක් දන්නවා ඇති. ඉතින් වෙන පරණ බෝඩ් එකකින් අපිට මයික් එකක් ගලවලා අරගෙන ඉතින් මයික් එකක් ෆික්ස් කරන්න පුළුවන්. එහෙම කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට චයිනීස් මයික් එකක් එහෙම නැත්නම් චයිනීස් ෆෝන් වලට එන ඒ මයික් එකක් මේ යූස් කරන්නත් පුළුවන්. ඉතින් ඒ ගැන තමයි අද පැහැදිලි කිරීමක් මම කරන්න හදන්නේ. ඉතින් ෆෝන් රිපෙයාරින් ඉතින් පටන් ගන්න බලාපොරොත්තු වෙන මගේ යාළුවන්ට ගොඩාක් වටින දේවල් ටිකක් මම ඉදිරිපත් කරලා තියෙනවා හිරු ඇකඩමි channel එකේ. ඉතින් බලන්න ඔයාලා දන්න දේවල් තියෙනවා නම් මටත් එවන්න බලන්න. ඉතින් යාළුවා ෆෝන් එක මේ විදිහට රිමූව් කරගත්තා. ඊට පස්සේ බෝඩ් එකත් අපි ගලව ගමු. මේ විදිහට. ඉතින් මේකත් රිපෙයාර් වලට ආපු ෆෝන් එකක්. ඉතින් යාළුවා මේ විදිහට අපි ගලව ගත්තට පස්සේ මයික් එකේ තියෙන පහළ කොටසේ ඉතින් මේකට කලින් මයික් එකක් දාලා තියෙනවා. ඉතින් ඒ දාලා තියෙන්නෙත් තිබ්බ ඔරිජිනල් මයික් එකක්ම දාලා තියෙනවා. ඒක පාත් එකක් ගාලා තමයි මේක ෆික්ස් කරලා තියෙන්නේ බෝඩ් එකට. ඉතින් එහෙම අවශ්‍යතාවයක් නැහැ. මේ මයික් එකම අපිට පුළුවන් යාළුවනේ මේ මයික් එකේ තියෙන පෝට් එකටම ඔය තියෙන මයික් එකම සවි කරන්නත් පුළුවන්. එහෙම නැතුව මේ ටෙක්නීෂියන් මේකට පිටින් බයිපාස් කරලා තමයි ඇදලා තියෙන්නේ. ලයින් ටික වඩ පේනවා ඇති. යාළුවනේ අපි ටිකක් ලං කරලා බලමු මේක. මේකේ තියෙන මයික් එක අපි අයින් කරගන්නවා. මේක යූස් කරන්නත් පුළුවන් යාළුවනේ. සමහරක් වෙලේ මේ මයික් එක ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන්. ඒ නිසා මේක ෆික්ස් කරන එකේ තේරුමක් නැහැ. ඒ නිසා අපි මේකට චයිනීස් මයික් එකක් යූස් කරමු. මේක ගලවලා අයින් කරලා ඉතින් ඔයාලට පේනවා ඇති ඒකේ මැදට තීයන් ටිකක් තියා ගන්න ඕනේ මැදට. ඒ වගේම වටේටත් තීයන් ටිකක් අපි තියාගමු. මොකද චයිනීස් මයික් එකක් තමයි ෆික්ස් කරන්න හදන්නේ මේකට. ඒ නිසා ඊයන් ටිකක් අන්නේ මැදට හරියට මැදට තියාගන්න යාළුවනේ. වටේට ගෑවෙන්න දෙන්න එපා. එමුණොත් ෂෝට් වෙනවා මයික් ලයින් එක. මේ විදිහට ඊයන් ටිකක් තියලා අපිට පුළුවන් හරියට ලයින් එක ක්ලියර් කරගන්න. මේ විදිහට. ඉතින් මේකේ ධන ලයින් එක එහෙම නැත්නම් ප්ලස් ලයින් එක තියෙන්නේ මැද. මැද තමයි චයිනීස් මයික් එකේ රතු පාට වයර් එක අනිවාර්යයෙන්ම මැදට තමයි අපි ෆික්ස් කරන්නේ. මැද තමයි ප්ලස් ලයින් එක තියෙන්නේ. අනිත් ලයින් එක නෙගටිව් ලයින් එක. ඉතින් ඔය ආකාරයට ඊයන් ලෙඩ් ටික තියාගත්තට පස්සේ අපිට පුළුවන් මේ විදිහට චයිනීස් මයික් එක අන්න මේ විදිහට ෆික්ස් කරගන්න. ඉතින් රෙඩ් ලයින් එක හරියට මැදට ෆික්ස් කරගන්න. මේ විදිහට ඔයාලට පේන දියාලුනේ අපිට මැදට හරියට මැදට මේක ෆික්ස් කරගන්න පුළුවන් මේ විදිහට. ඒක වටේ තියෙන රවුම වගේ තියෙන කැලලට ගෑවෙන්න දෙන්න එපා. තවටක් zoom කරලා බලමු. ඒ වගේම රින ලයින් එක කළු වයර් එක රවුමට සම්බන්ධ කරන්න. ඉතින් මේ විදිහට ෆික්ස් කරලා බලන්න යාළුවනේ 100,000ක් සාර්ථකයි. ඒ වගේම තමයි මගේ යාළුවන්ට මෙවැනි වටිනා වීඩියෝ තවත් ඉදිරියේදී බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න.
ඒ වගේම මගේ වීඩියෝ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න කියලා ඔයාලෙන් ඉල්ලනවා. නැවතත් මෙවැනි වටිනා වීඩියෝකින් අපි හමු වෙමු. සුබ දවසක් සියලු දෙනාටම.